දැන් up arrow key එක press කරපු ගමන් rocket එකෙන් පහළට ගින්දර පිට වෙන්න අවශ්‍ය වෙනවා. එහෙනම් අපි ඒ sprite එක නිර්මාණය කරමු. මම events click කරනවා. දැන් මේ when up pressed block එක workspace එකට drag කරනවා. දැන් මම sprites click කරනවා. දැන් make new sprite add block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ click කරලා ගින්දර තෝරන්න. දැන් අපි මේ ගින්දර හරියටම rocket එක පහළින් තියන්න අවශ්‍ය වෙනවා. දැන් මේ location block එකේ ඉදිරියේ තියෙන පුංචි icon එක click කරලා mouse එක background එක මතට ගෙනියන්න. බලන්න අපිට ගින්දර වල sprite එක move වෙනවා පේන්නේ නැහැ. මේ sprite එක display වෙන්න ගන්නේ අපි up arrow key එක press කරොත් විතරයි. අපිට මේ වගේ වෙලාවට මේ location එක නිර්මාණය කරගන්න ක්‍රමයක් තියෙනවා. මුලින්ම මම මේ location block දෙක delete කරගන්නවා. දැන් මේ rocket එකේ x position එකයි ගින්දර වල x position එකයි සමානව තිබ්බනම් හරි. හැබැයි rocket එකට වඩා පහළින් ගින්දර වල sprite එක තියෙන නිසා අපි ගින්දර වල y position එක rocket එකේ y position එකට වඩා අඩුවෙන් තියන්න අවශ්‍ය වෙනවා. මම location click කරනවා. දැන් location xy block එක මේ විදිහට drag කරනවා. දැන් මේ block එක delete කරන්න. දැන් අපි rocket එකේ x position එකම ගින්දර වල x position එකටත් ලබා දෙන්න කියන විධානය හදමු. මම sprites click කරනවා. දැන් මේ විදිහට පහළට ගිහිල්ලා size block එක මේ විදිහට drag කරනවා. දැන් මේ ඊතලේ click කරලා x position එක තෝරන්න. අපි ගින්දර වලට දෙන්නේ rocket එකේ x position එක. මම නැවත sprites click කරනවා. දැන් මේ my sprite block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ click කරලා my rocket තේරුවා. ඔන්න දැන් ගින්දර වල x position එකට rocket එකේ x position එකම දුන්නා. දැන් y position එක හදමු. හැබැයි rocket එකට වඩා ගින්දර පහළින් තියෙන්න අවශ්‍ය නිසා ගින්දර වල y position එක rocket එකට වඩා අඩු වෙන්න අවශ්‍යයි. කොහොමද අපි මේක නිර්මාණය කරන්නේ? මම math click කරනවා. දැන් මේ බිඳුව එකතු කිරීමේ බිඳුව කියන block එක y ඉදිරියට drag කරනවා. දැන් මේ පළවෙනි බිඳුව delete කර ගන්නවා. දැන් අපිට මෙතනට rocket එකේ y position එකම කලින් වගේම දෙන්න අවශ්‍ය වෙනවා. මම sprites click කරනවා. දැන් මේ විදිහට පහළට ගිහිල්ලා size block එක මේ විදිහට drag කරනවා. දැන් මේ ඊතලේ click කරලා y position එක තෝරනවා. අපි ගින්දර වලට දෙන්නේ rocket එකේ y position එක. මම නැවත sprites click කරනවා. දැන් මේ my sprite block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඊතලේ click කරලා my rocket තේරුවා. දැන් මේ ඊතලේ click කරලා අඩු කිරීම තෝරනවා. දැන් y කීයක් විතර අඩු වෙන්න ඕනේද? අපි මෙතන 50 කියලා type කරමු. දැන් run button එක click කරලා up arrow key එක press කරලා බලන්න. දැන් rocket එක උඩ තමයි ගින්දර තියෙන්නේ. මේ ගින්දර තව පහළට එන්න අවශ්‍යයි. ඒ කියන්නේ y තවත් අඩු වෙන්න අවශ්‍යයි. මම නැවත reset button එක click කරා. දැන් මෙතන 90 කියලා type කරනවා. දැන් run button එක click කරලා up arrow key එක press කරලා බලන්න. ඔන්න දැන් හරි. දැන් නැවත reset button එක click කරන්න.